කල්ප ගානකින් මං හිතන්නේ මේ පොළොවේ බුදුබණක් කියන පළවෙනි වතාව වෙන්න මෙතන නේ. මේ භූමියේ පින්නතුනේ මේ අවුරුදු කී දහස් ගානකට පස්සේද මේ තැනක කවුරු හරි කිරි මුට්ටියක් හරි කමක් නෑ උතුරනවනම් පොදු හැඟීමෙන් ශාසනික හැඟීමෙන් ඔය සෙල්ලම් නෑ මෙව්වා ගිනි තියන එක. ලක්කන හාමුදුරුවෝ මුගලන් මහරහතන් වහන්සේ ගිජ්ජකූට පර්වතයෙන් බහිනකොට දැක්කා මේක සර්පයෙක් ඉන්නවා නගුට ගාව ඉඳන් පෙනේ ගාවට පිච්චෙනවා. පෙනෙන් නගුලට පිච්චෙනවා. එහෙම ඉතින් පිච්චෙන්නේ නැති වෙයි. මං කියන්නේ මේ ඇත්ත. අර සර්පයාගේ පිච්චිච්ච එක මේ කියන්නේ.